හරි සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. අද මම ඔයාලට ගේන්නේ household electrical appliances repairing video series එකේ තවත් එක වීඩියෝ එකක්. ඒ කියන්නේ mixer grinder එකක් ගෙදරදීම අලුත් වෙඩියක් කරමු කියන වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක. ඔයාලට පුළුවන් ඒකේ පළවෙනි වීඩියෝ එකට මෙන්න මෙතන උඩින් ගිහිල්ලා බලන්න. ඒ වගේම ඔයාලා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මෙන්න මෙතන පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක click කරලා ඊට යහපැත්තේ තියෙන bell button එක press කරලා අපිත් සමග රැඳී සිටින්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි අද මම ළඟ තියෙන්නේ Jaipan කියන blender එක. මේක මට repairing වලට හම්බෙච්ච blender එකක්. හරි අපි එනම් බලමු මේක ඇති වෙලා තියෙන දෝෂ ගැන. මම මේක ප්ලග් කරලා බලන්න. හරි මේක ඉන්ඩිකේටර් ලයිට් එක විතරයි මට පත් වෙනවා පේන්නේ. ස්පීඩ් එකක්වත් වැඩ කරන්නේත් නැහැ. හරි මම එහෙනම් මේක අන්ප්ලග් කරගන්නම්. හරි එතකොට මේ වගේ කොහෙත්ම වැඩ කරන්නේ නැති බ්ලෙන්ඩර් එකක් ඔයාලට ලැබුණොත් එහෙම ඔයාලා මුලින්ම කරන්න ඕන මෙන්න මේ පවර් කෝඩ් එක චෙක් කරන්න ඕන. ඒක ඔයාලට පුළුවන් මල්ටිමීටරේ පාවිච්චි කරලා පරීක්ෂා කරන්න. හරි ඊට කලින් මම ඔයාලට කියලා දෙන්නම් මේ බ්ලෙන්ඩරේ කරන්ට් එකට ගහන්න නැතුව මල්ටිමීටරේ පාවිච්චි කරලා බලන්න පුළුවන් ඒක වැඩ කරනවද නැද්ද කියලා. මම ඒකත් ඔයගොල්ලන්ට මෙතනදී කරලා පෙන්නන්න. ඔයගොල්ලෝ මුලින්ම මල්ටිමීටර අරගෙන ඉවරලා මේක ඕන් කරලා ඉවරලා මේ ඕම් රේන්ජ් එකේ කිලෝ ඕම් දෙකකට වගේ කඩා ගන්න රොටරි ස්විච් එක. ඊට පස්සේ මේ බ්ලෙන්ඩරේ පවර් කෝඩ් එක අරගෙන ඉවරලා මුලින්ම මල්ටිමීටරේ ටෙස්ටිං ප්‍රෝබ් දෙක එක මත එක ස්පර්ශ කරලා බලන්න. මෙතන ඕම් බිඳුව කියලා පෙන්නනවා මල්ටිමීටරේ. ඊළඟට මෙන්න මේ පින් දෙකට මෙහෙම තියලා බ්ලෙන්ඩරේ ස්විච් එක ස්පීඩ් ස්විච් එක එකට දාන්න. මොකුත් පෙන්නන්නේ නැහැ. දෙකට දැම්මා ඒත් මොකුත් පෙන්නන්නේ නැහැ. තුනෙත් මොකුත් පෙන්නන්නේ නැහැ. ඒ කියන්නේ මේ බ්ලෙන්ඩර් එක කොහෙත්ම වැඩ කරන්නේ නැහැ. ඒක තමයි මෙතන මේ ඩිස්ප්ලේ එකෙන් එක කියලා වැටලා පෙන්නන්නේ. එතකොට අලුත් බ්ලෙන්ඩර් එකක් නම් මෙහෙම ස්පීඩ් 1 2 3ට දැම්මම මේ ඩිස්ප්ලේ එකෙන් ප්‍රතිරෝධ අගයන් පෙන්눔 කරනවා. ඒ ප්‍රතිරෝධ අගයන් පෙන්눔 කළොත් මේ බ්ලෙන්ඩරේ වැඩ කරනවා කියලා අපිට නිගමනයකට එන්න පුළුවන්. හරි එහෙනම් අපි බ්ලෙන්ඩරේ ඇතුළට යමු. මම මේ මල්ටිමීටර් මෙතනින් අයින් කරගන්නවා. කොයි මෙතන ඉඩ නැහැ හරියට. මම මේ බ්ලෙන්ඩරේ අනිත් පැත්ත ගහලා ඉවරලා මේ ඇන ටික මම ගලව ගන්නවා. හරි මේ විදිහට මේක රිමූව් කරගත්තට පස්සේ ඔහොම තමයි බලා ගන්න වෙන්නේ. හරි මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ බ්ලෙන්ඩරේ ඇතුළ ගැලෙව්වට පස්සේ. මම ඔයාලට සමීප රූපයක් අරන් පෙන්නන්න. හරි. අපි දැන් කරන්න යන්නේ මේ පවර් කෝඩ් එක චෙක් කරන්න යන්නේ. හරි එතකොට මෙන්න මෙතන කනෙක්ටර් එකේ තියෙන්නේ රතු පාට වයර් එකයි අලු පාට වයර් එකයි. ඒක ඇවිල්ලා නියුට්‍රල් ෆේස්. ඒ කියන්නේ මේ පින් දෙකේ වයර් දෙක. අනිත් එක මේ earth wire එක. ඒක තමයි මේ මෙතන බෝඩි එකට සම්බන්ධ කරලා තියෙන්නේ. හරි එතකොට මම මේ මල්ටිමීටර් අරගෙන ඉවරලා ඒක ඕම් රේන්ජ් එකට හරි මේ කන්ටිනියුටි මෝඩ් එකට හරි දාලා චෙක් කරන්න. මම කන්ටිනියුටි මෝඩ් එකට දාලා චෙක් කරන එක ගොඩක් ලේසි මට. හරි මම මුලින් මේ ටර්මිනල් දෙක ටෙස්ටිං ප්‍රෝබ් දෙක
එක මතක ස්පර්ශ කරනවා මල්ටිමීටරේ වැඩ කරනවද කියලා බලන්න. සමහරක් වෙලාවට බැටරි බැලලා නම් ඒ බීප් හඬ එන්නෙත් නැහැ. දැන් මම මෙහෙම මේක පින් එකකට තියලා අනිත් එක මේ කනෙක්ටර් වලට එකින් එක තියනවා. හරි පවර් කෝඩ් එක නම් කිසි ප්‍රශ්නයක් නැහැ. පවර් කෝඩ් එක හොඳයි. හරි පවර් කෝඩ් එකෙන් පස්සේ අපි ඊළඟට චෙක් කරන්න යන්නේ මෙන්න මෙයාව. ඔයාලා මීට කලින් මෙයාව දැකලා ඇති. මේ තමයි ඕවර්ලෝඩ් ප්‍රොටෙක්ටර් එක. ඕවර්ලෝඩ් ස්විච් එක. අපිට පුළුවන් මෙයාව චෙක් කරන්න මෙන්න මේ ටර්මිනල් දෙක මුලින් ගලවගෙන ඉන්න ඕන. අපිට පුළුවන් මේව චෙක් කරන්න. මම මේ ෆියුසස් වර්ග චෙක් කරන විදිය ඔයාලට කලින් වීඩියෝ එකකින් පෙන්නුම් කළා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක මෙන්න මෙතනින් ගිහිල්ලා බලන්න. හරි කලින් වගේම මල්ටිමීටර් එක කන්ටිනියුටි මෝඩ් එකට දාලා ඉවරලා අපිට පුළුවන් මේව චෙක් කරන්න. මෙන්න මේ විදියට තියන්න බීප් හඬක් ඇහෙන්නේ නැහැ. කියන්නේ මෙයා පිච්චිලා තියෙන්නේ. ඒතර මේකක් අලුතෙන් එකක් රිප්ලේස් කරන්න ඕන මෙතනට. හරි අපි බලමු ඒක රිප්ලේස් කරලවත් මේ බ්ලෙන්ඩරේ වැඩ කරව ගන්න. අලුතෙන් බ්‍රේකර් එකක් රිප්ලේස් කරන්න කලින් අපි බලමු මෙයාව කීප වරක් ප්‍රෙස් කරලා වැඩ කරව ගන්න පුළුවන් වේවිද කියලා. අපේ වෙලාව හොඳයි නම් සමහරක් වෙලාවට මේක වැඩ කරනවා. එහෙම නැත්නම් ඉතින් අලුතෙන් කැරලක් රිප්ලේස් කරන්න වෙනවා. බලමු තියලා නෑ අලුතෙන් කැරලක් රිප්ලේස් කරන්න වෙනවා. හරි මේ තියෙන්නේ මම ගෙනාපු අලුත් බ්‍රේකර් එක 2.5 ඇම්පියර්. දැන් මම මේක මෙහෙම තියෙද්දිම සෙට් කරලා බලන්න. හරි එහෙනම් මම මේක ප්ලග් කරනවා. හරි වැඩ කරනවා. දැන් මම මේක අන්ප්ලග් කරගන්නවා. දැන් මම මුලින් ඔයාලට කියලා දුන්න ටෙස්ටිං එක දැන් කරලා පෙන්නන්න. මල්ටිමීටර් ඕන් කරලා ඉවරලා කිලෝ ඕම් දෙකකට ඔය දාගන්න. පේනව නේද? මල්ටිමීඩියා ඩිස්ප්ලේ එකෙන් පෙන්වුම් කරන ප්‍රතිරෝධකයන් දෙකට දැන් මම 24ක් 23. ඒ කියන්නේ අපි කිලෝ ඕම් රේන්ජ් එකට දාලා තින්නේ. ඒ කියන්නේ මේක 1000න් වැඩි කළොත් ඕම් 23ක් එනවා. 24 25 ඕම් 25. හරි එතකොට මේක තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. ඒ කියන්නේ මේ ඕවර්ලෝඩ් ස්විච් එක ගැන.
එතකොට මේ ඕවර්ලෝඩ් ස්විච් එක යන්න ප්‍රධානතම හේතුව තමයි ඔයගොල්ලෝ බ්ලෙන්ඩරෙන් එක දේවල් කොටනකොට ලෝඩ් එක වැඩියෙන් දාලා කෙටුවොත්, ඒ කියන්නේ ප්‍රමාණය ඉක්මවා කෙටුවොත් මේ ඕවර්ලෝඩ් ස්විච් එක පිච්චිලා යන්න පුළුවන්. ඒක නිසා මතක ඇතුව ලෝඩ් එක අඩු වෙන, ඒ කියන්නේ ප්‍රමාණවත් තරමට දේවල් දාලා කොටන්න.